ලසන්ත. ඔව්. දාය වතුර ගෙන පොඩ්ඩක්. හොඳ. අයියෝ බබා. මේ දාය වතුර අරන් වයි. දාන්න ඕනේ ඕක ටික. උඹලා ගේම් එක ලොකු කරලා. ආ ආ එන්න එන්න. ආ දැන් තියාගන්න. මේ සිස්ටම් වැඩ කරන්නේ කොහොමද? ඕක වැඩ කරන්නේ වැඩ කරන විදියට නේද? මං නම් දන්නේ නෑ විස්තරේ කොහොමද කියන්නේ. මේ කැඩලාද මං ඇහෙන්නේ නෑ. ආ ඔකේ ෆියුස් එක ගිහිල්ලාද කොහෙද නේ? හරි ඕනේ. ඔය බූරුවෝ මේ 10ද බං? 10 නෙමෙයිද? නෑ යකෝ 10 ගෙනින් ගිහිල්ලා. 10 මොන වගේද? 10 බෝගේ මූණ වගේ. උඹට කියන්නේ. මේ මං ඔයාට පහේ දෙකක් ගේන්නද? ආ එහෙම හරි ගෙනෙන්කෝ. මේ වසන්ත. ඒ පුළුවන් ද බං ඉතින් පහේ දෙයක් එකතු කරන්න? පුළුවන් නේ පහයි පහයි 10යි. ඔව් නේ බං. එහෙනම් පහේ දෙකක් අරන් ඕනේ. එකට දීලා ගහමු. පහක් නෑ ඔන්න ඔන්න වෙන එකක්. ආ පහේ දෙයක් ඕනේ මේ 10. ඒ පස්සේ මේක හදන්න බෑ බං. ඔන්න ඕක තියලා කීයක් අය කඩාගෙන. මොකක්ද වෙලා තියෙන්නේ? අනේ මන්ද බං ඒ ඔක්කොම දාගන්න. ඔය බොරු ලෙඩ නැතුව ගෙනත් දාන්නේ අනේ වාගේ බොරු. ඔව් බං ඒ වගේ ලෙඩ නෑ මුන්ට පිස්සු සල්ලි බං. හරි ඔක යවපන් ඔය. මේ අස් කරපන්. අමස්ස. අස් කරපන් මේක. හරි හරි. මගුලක්ද බං මේ? මළම කරදරයක් අප්පා. එක්ක උඹේ ලඩ තමයි බං මේවා. උඹ පැද්දොත් ඔහොමයි. දැන් ගාලා බලන්න. බලපන් බලපන් ටක් ගාලා. නෑ බං රෙද්ද වදින්නේ නෑ ඉතින්. මළම කරදරයක් අප්පා ඔයාගෙන් නම්. තෙල් නැද්ද දන්නේ නෑ බං. මුස්තේන්තුවක් පැද්දොත් ඔහොමයි බං උඹ නම්. ලඩ තමයි බං රෙද්ද වදින්නේ. තෙල් තියෙනවා. මේ යමන් මේ ගල්පාද ගැරේජ් එකට යමන්. ඈ? ගල්පාද ගැරේජ් එකට. ගොඩක් දුර යන්න ඕනේ. පොඩ්ඩ දුරයි පොඩ්ඩයි. ඉඳ මං ගන්න. මේ මේ බෑ බෑ. මං මොන මළම කරදරයක් අප්පා. හරි. යමන්. මේ එක්ක පොඩි හිටපන්. මළම කරදරයක් අප්පා උඹගෙන් නම්. මේ දැන් නම් බෑ ඕයි මොන මගුලක්ද? චූත් බරයි ඕයි. මේ චූටි දුරයි කියලා දානවාකෝ එක්කන් ආ කිලෝමීටර් දාන්න. හරි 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 චුට්ට දුර චුට්ට දුර. චුට්ට දුර තමයි උඹේ. මළම කරදරේ අප්පා. යමන් බං. තල්ලු කරපන් තල්ලු කරපන්. අයියෝ හොඳට දාන්න යනවා. අයියෝ අල්ලු අන්න තියෙනවා ගල් පාට ගැරේජ් එක. ආ මේකද? ඔව් දාපන් දාපන් ඇතුළට දාපන්. ගැරේජ්. ඉන්නවද දන්නේ නෑ නේ. ඇතුළට දාපන්. මම ඇතුළට දාන්න බෑ ඔයි. ගලේ අයියා. ගලේ අයියා. මේකද ප්ලේස් එක? ගලේ අයියා. ගලේ අයියා. ඔව්. අම්මට උඩු අරගෙන. මොකෝ මල්ලි එන්න ඕනේ? ඒ බයිසිකලේ කඩලා ඔයි. බයිසිකල ගන්න නෑ මෙතන. බයික් එක ඔයි. මල කරදරයක් නේ අප්පා. මොකද කරලා තියෙන්නේ? උඹ බලන්න මට තේරෙනවද බං? අර වර අර වර. යම. අයිට කියන්න මල්ලි ඕවා මට වැඩ නෙමෙයි. ප්‍රේමක් නෑ. වසන්ත ඕකල අයියා. මේ බයික් එක පොඩ්ඩක් බලහන් බා. මොන බයික් එකද? මේ මේක. මේක මොකද්ද වෙලා තියෙන්නේ? මල්ලි මෙයා බයික් එක බලයි ඈ. මං අර කරගෙන වැඩේ කරන්න. ආ හරි හරි ගලේ අයියා. දැන් මොකද්ද මේක වෙලා තියෙන්නේ? පාරේ ගියා. ඔව්. ඩකස් ඩකස් ගාලා එකපාරටම සද්දයක් ආවා. ඔව්. නැවතුණා. එච්චරමද උනේ? එච්චර තමයි උනේ. එහෙමද? මේකේ මේකේ දුනු කැල්ල තියෙන්නේ. පිස්සුද බල්ලෝ? පිස්සු නෙමෙයි. බයික් වල දුනු යනවද? මේක බස් එකක් කියලා හිතුවද? ඔයා දන්නේ නෑ සීන් එක මේ දවස්වල පෙට්ටි කැඩෙන වගේ තමයි දුනු කැඩෙන්නේ. ආ එහෙමද? ඔව්. ඔයා දන්නේ නෑ සීන් එක එහෙම වෙලා තියෙන්නේ. දවස් කීයක් වගේ යයිද දන්නේ නෑ නේ. අපෝ හෙට දෙන්න. තව මුකුත් නෑ නේ අඩුපාඩුවක්. තව අඩුපාඩු බලන්නම්. ඔයගොල්ලෝ ගිහිල්ලා එහෙනම් තේ එකක් බීලා එන්න. ඒ කෑවෙත් නෑ ඔය. මලත් බඩගිනි. ආ යවන්නේ පොඩ්ඩක්. කොහෙද අවුලක් නෑ. තියෙන්නේ? එතන හන්දියේ තියෙන්නේ. හරි. යන්නකෝ යන්නකෝ. වසන්ත වසන්ත වසන්ත. ඕ බලේ කියන්නේ. මේ මේක දැන් හදන්න එපා. එහෙමද? මේක මස් කරලා දීවා. නැත්තම් අනිවාර්යෙන් හරියට දුන්නු වුණොත් ගානක් ගලවන්න බෑ බං. අයියට එන්න ඕන කෙලෙසද? එලෙසම කරන්න. හරි හරි මස් කරලා දීපන්. හරි. හරි. කෑලි ගලවන ඔක්කොම. හරි හරි හරි. ගලේ අයියේ. ගලේ අයියානේ. ආ එහෙනම් කමක් නෑ මේකට පොඩ්ඩක් හුලන් ටිකක් ගහන්න. මේකට? ඔව්. මේකට පුළුවන් දෙයක් හුලං ගහන්න. හුලං ගහගෙන තෝගේ ආ මොන එක? දෙකින් විතරක් බොලා. පිස්සු දෙයක් ඌ අස්සන් එන්න. හරි හරි ඉතින් ඕකට ඇඟට කඩන් පයින්න ඕන. ඇඟට කඩන් පයින් කියන්නේ ඕක ටයර් එක ගන්න. ටියුබ් එකක් දෙයක්කො. ඊළා ටියුබ් එක අරන් වරේ. මොකෝ මොකෝ මොකෝ. මේ බලන්න මූ අරන් ඇවිල්ලා තියෙන්නේ. දැන් මොකක්ද දෙන්න ඕනද? හුලං ගහන්න. හුලං ගහන්න පුළුවන් දෙයක් ඕකට. මූ හුලං ගහන ටයර් එකක් අරන් ඇවිල්ලා. ටයර් එක ගිහින් ටියුබ් එක අරන් වරේ. ආ ටියුබ් එක. අර රබර් කන්නේ එක. බද්ද නැත්තම් වෙන මොන හරි. රබර් රවුමද? ඔව්. ආ අරන් එන්න. හරි අරන් එන්න අරන් ඉතින් තනකොළ කාපු. ඕක හදපන්. හරි හරි. අයියා රිවට් අයියා නැද්ද? එයාද නිදිනේ. පස්සේ මම මේ බයික් එකේ හුලන් ටිකුයි ටියුබ් එකේ හුලන් ටිකුයි ගහ ගන්න ආවේ. පුළුවන්. හැබැයි දැම්ම නෙමෙයි. බාස් අයියා පොම්පේ අරන් එන්න ගිහිල්ලා ඒකත් දැම්ම නෙමෙයි. ආ එහෙනම් මං පස්සේ එන්නම්. මල්ලි උඹට හුලං ගහන. උඩ යන එක බලන්න. දැන් මට තාත්තට දෙන්න කිව්වා. පිස්සුද? අයියා යන්න. කවුරුත් නෑනේ ඔය පේන්නේ. ඒකනේ ඔය. මල්ලම කරදරයක් අප්පා. ඔයි කොල්ලෝ. කවුරුත් නැද්ද බං? ඇයි මං ඉන්නේ? මොකද්ද වෙන්න ඕන? මගේ බයික් එකේ වැඩ ඉවරද දන්නේ නෑනේ. වැඩ ඉවරයි. ඔක්කොම ඉවරයි. ඔක්කොම කරලා තියෙන්නේ. මේ තියෙන සීට් එක. කෝ බං බාස නෑනේ සුද්දෝ. ඒකනේ බං කෝ බං මුන් දෙන්න. මල්ලම කරදරයක් අප්පා. ඒ මල්ලි කෝ බාසලා? ඊයේ රෑ වැඩ කරලා ටිකක් අමාරුයි කියලා හිටියේ. ටිකක් නින්ද ගිහිල්ලත් දන්නේ නෑ. එකෙක් මෙතන. එකෙක් අතන. ඔය රිවට් මල්ලි. ඔව් ඔව් මොකෝ කෙස්ස? හරියන්නේ නෑ බං අද රෑට නම් ගේමක් ගහන්න වෙනවා. ඇයි මොකද්ද ගහන්නේ මොබයිල් ගේම් එකද PC game එකද? පිස්සු ගයිසේ. ඇයි? ඔය මගුලක් නෙමෙයි මං කියන්නේ. එහෙනම් අද නම් අනිවාර්යෙන් ඉස්සරහ ගෙදර මේ පොල් ගහකට බද ගහන්න. ඒ මොකද ඒ? බෑ බං අපේ ගෑණි හැමදාම බඩ වදිනවා පොල් නෑ කියලා. අට්ටේ අයියා ඔහොම කියනවා. මං ගැරේජ් එකට රිවට් වසන්ත වුණාට ගෙදරදි මගේ රිවට් නෑ හලෝ. ඊයා ඔය හූ හූ ඊ. කියන්න එපා ඉතින් ඔයත් එහෙමනේ. ඔයා මගේ බොස් වුණාට එහෙමනේ. හරි හරි. ඔක පැත්තකට දාලා. පොල් ගහකට බද ගහන්න. කොහෙද පොල් ගහට එන්නේ? ඉස්සරහ අත්ති තියෙනවා පොල් ගහ මං දැක්කා. පල්ල හොඳයි. හොඳයි හොඳයි යමා යමා වරෙන්. ප්‍රශ්නයක් නෑ. ඔව් පැත්තකට දානවා නේ. හරි හරි යන්කෝ යන්කෝ. හරි. මොනවා වහගන්න පුතා? අයියෝ අයියා CCTV. ප්‍රශ්නයක් නෑ බං බය වෙන්න එපා. පොල් ගස් ගිහිල්ලා අපි වෙන ගස් නගින්න වෙයි. මේ මෙතනින් නගින්. ඒක තවත් ඈ ඔව්. නගිමු. මට ලැජ්ජයි බං. බා නැත්තම් බහිනවා. අනේ බහින මගුල. ආ ආ. ඔයි සෝරි ගයිස්. මොනවද යකෝ කරන්නේ? හරි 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 ගහන්න එපා නගිමු. මොකද යන්කෝ බං හයියෙන් නැද්ද? අයියා හරි හරි. හරි හරි. මාත් ඉන්න ඕනේ. වරෙන් යකෝ උඹට ඕන දේ උඹ වරෙන්. අයියා මේ ආ? මේ මාවත් දන්නවද? උඹට ඕන දේ වරෙන් යකෝ. අයියා නගින්න බෑ අයියා. ආ හරි හරි. අයියා. අනේ බෑ. අනේ උඹලවත් යකෝ අපි කියනවා එක්කන් එනවනේ වැඩ වලට. අයියා නෙමෙයි අයියා. අයියා අයියා. අයියා ස්පෙෂල් පන්සල්. මේ ටෝච් එක ගෙනා. මේ බං උඹලා එක්ක වැඩ කරනවට ගහන්න ඕන බං මට. මේ නෑ කාටුද ටෝච් අරන් ඉන්නේ නෑ. අයියා මේ ඔව් ඔව්. මේ කෙහෙල් ගස් වල ගිනි තියෙනවා දැන්. ගිහින් බලපන්. බලන්න එන්නද පොඩ්ඩක්? බලන්න. ආ යන් යන් යන්. ඉන්න මචං ගාව ඈ. හරි මේ උඹ නැගපන් ආ වල. අයියා මං මොකක් කියන්නේ? ඒ මං පොල් ගස් තියන් ලබු ගහක් දැකලා නෑ. මටත් නගින්න බෑ මං ඒක නොබ එක්කන් ආවේ. අර මේකේ උස අයියා කියයි. හරි, හරි, හරි. හෙලිකොප්ටර් එකෙන් එන මාව ගන්න. මේ උඹ නැගපන් ඒ නං ආ. මේක දාගත්ත නැත්නම්. ඇයි මෙතන? ටක් ගාලා නැග ටක් ගාලා නැග ටක් ගාලා නැග. දැන් මේක මං මේ බෙල්ලෙන් දාගන්නේ. නෑ නෑ තෝගේ බූරු හරකෝ ඔක් කකුල් දෙකෙන් දාගන්න. කකුල් දෙකෙන්. ආ මේ මේක නිකන් මේ හරිද? කරිසමක් වදිනවා වගේ. පේන්නෙත් නෑ බං පොල් තියෙනවා ඇති. මං බලාගත්ත ඕකේ දවල් වෙලා. මේක නෑ, නෑ. ඔව් ඕනේ පිටින් නෑ කඩා ගන්න ඕනේ. හරි හරි ඉස්සෙල්ලා නැගපන්. නගිමුකෝ. පුතා. පුතා. ඔයා කියේ මේ බං. මම එපා බඩ ගන්න. හරි. එහාට අත. පුතා. අයියා මේ බං පොඩි ප්‍රශ්නයක් වුණානේ. මොකද්ද ඒ පාරේ? ලණුව බිම මම උඩ. ඔව් තෝ පොඩ්ඩ හිටපන්. පොඩ්ඩ හිටපන්. ඉන්න බෑ. බෑ බං බං. බෑ බං බෑ. බෑ කන්ද බෑ හෙලිකොප්ටර් එකක් ඉන්න. හෙලිකොප්ටර් මං කියන්නේ තොර. බෑ ඔයා කියයි. බෑ බෑ කුරක් ගන්න. උඹලා එක්කන් එනවට මට ගහන්න ඕනේ. මට නම් එතන නිවාඩුවක් ඕනේ. මං නම් බෑ. ඔයා ට්‍රේනින් යකෝ ට්‍රේනින්. බෑ මං නගින්න. ට්‍රේනින් කාලේ මේව කරේ නෑ. ඇයි යකෝ? යකෝ පොල් ගහකට නැග්ගන්න බෑ. පලයන් යන්න. හරි හරි නෝ නගින්න ඔයා නගින්න. ඔන්න බලාගනින් පොල් ගස් මත. හරි නගින්න මට කියන්න. එක්සර්සයිස් කරන්න ඕන. ඔව් ඔව්. ඒ ප්‍රොෆෙෂනල් විදියට අපි නගින්නේ. නගින්න ඕන. ඔව් ගහන් බං. යන්න ගැරඩිය ගියා වගේ. අයියා අයියා වලු දෙක තුනම බා ගන්න පුළුවන්. උස්සන්නද? ඔය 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 ඔය. උස්සන්න. බෑ බං ඌ බෑ බං. උස්සන්න. බෑ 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 බං. ඇයි? බෑ ඔය බෑ. බෑ බෑ බෑ. නෑ ඔයා කිව්වේ නගින්න පුළුවන් කියලා. දන්නේ නෑ ඌ. මේ ගහ ඌ බං. ඒක තමයි මං ඔයාට කිව්වත් එක බෑනේ කරන්න මෙතන. හරි යන්න. හරි යන්නේ. මොකෝ කරන්නේ? මොකද කරන්නේ තමයි? හරියන්නේ නෑ බං. මොකෝ බං කරන්නේ? ආ මේ එන මල ඉනිමගක් තියෙනවා. අයියෝ උඹලාත් එක්ක යනකොට මට ගහන්න ඕන බං. පැනික් කරන්න නෑ. අර තියෙන ඉනිමග කරවරේ. ටක් ගාලා ටක් ගාලා. සද්ද ගන්න එපා. අයියා නගින්න. මං කියන්නේ. දැන් මේක ඉතුරු ටික නගින්න. ඒ ටිකත් අයියාම නගින්න. යකෝ මට ගස් නගින්න පුළුවන් නම් උඹ එක්කන් එනවා. කමක් නෑ අයියා නගින්න මං අල්ලගන්න. අයියා අම්මා මං අල්ලගන්න. තොටත් බෑ නගින්න මටත් බෑ නගින්න යමන් යන්න. උඹලත් එක්ක ගස් නගින්න නම් මට ගහන්න ඕන. ඉතින් මැකැනික් කරන්නේ යා. නෑ අම්බා යන්න. හරි හරි සෝරි සෝරි. මේ ඔව්. මේක නම් කපමු. ඕනේ නෑ වරේ. මොකක්ද ඕනේ? ඌත් එක්කෙනාට හොඳයි. මං ආයි පොඩ්ඩක් හිටපල් එන්න. උඹ මගෙන් අහගන්න හදන්නේ. අයියෝ මුන් නැගිටින්නේ නැද්ද බං? බයික් එක හදලත් දන්නේ නෑ. ඒකනේ බං සුද්දෝ. මුන් මේක වියාන කාලද බං දන්නේ. නැගිට්ටා. ආ මහත්තයා. අම්මේ. මේ හරි මේ අද හවස දෙන්න බයික් ඈ. හරි හරි මේ වසන්ත. වසන්ත මේ වරෙන් ටක් ගාලා ඔයි. වරෙන්. කොහෙද බං යන්නේ? හරි හරි මේ අර මහත්තයලා බයික් එක හදලා තියෙන ටක් ගාලා අද හවස් වෙද්දි දෙන්න ඕන. දෙන්න ඕන. දෙන්න පුළුවන්. ටක් ගාලා හරි. පුළුවන්. ආ. හරි උඹ මස් කන් ඒක ගායි සෙට් කරා. මේකත් බීලා එන්න. හරි. අවසර දෙන්න. හරි. මොකද්ද බං මුන් හැමදාම අපි මේ ඒ කියන්නේ බං හැමදාම තේ බිබී ඉන්න පුළුවන්ද බං? උඹලා බයිසිකලේ හදන්නේ නෑ නේ බං. මලම කරදරයක් නේ අප්පා. එද්ද ඉතින් යමන් මොනා කරන්නද කියලා දෙකක්වත් දීලා යමු. කෑවෙත් නෑ යමන්. යමන්. හැමදාම මේක කරන්න බෑ. ගලේ අයියේ. ගලේ අයියේ. ගලේ අයියේ. ගලේ අයියේ. කො ගලේ අයියා? ගලේ අයියා නෑ. මයි බයික් එක ගන්නවා. ඔයාගේ බයික් එක තාම හයි කරලා ඉවර නෑ. මොකක්? ඇයි මොකද්ද අහන්නේ? ඔයාගේ බයික් එක කෑල්ලෙන් කෑල්ල මස් කරා. හරිද? මස් කළත් ලෙඩේ හොයාගන්න බැරුව. අඩෝ! ඇයි? මං බයික් එක ගෙනාවේ මස් කරන්න නෙවෙයි. එහෙනම්? පොලිසියෙන් ඉන්න හින්දා මෙතන දාලා ගියේ. එහෙම එකක් කිව්වේ නෑ. කොහොමද දන්නේ අපි ගැලුව කෑලි කෑලි මස් කරලා තියෙන්නේ. මම රෑට එනවා බයික් එක හදලා තියපන්. හරි හරි. ඕකට ගහන්න ඕනේ නෑ. බූරුවා. ඔය මේ කහට එකක් දෝ. නෑ බං තේ දෙයක් බං ඉල්ලුවේ. සීනිත් නෑනේ ඔය. නේ බලපන්කෝ බං කඩයක් හොයාගන්න කාපු කට්ට. මේ මන්ද මල්ලම කරදරයක් අප්පා. කොච්චර දුරක්ද ආවද බලහන්. බලපන් ඉතින් රෑත් වුණානේ බං. අර කිව්වේ නම් කොහොමද? මහත්තයා අද හවස් වෙනකන් ඉස්සෙල්ලා දෙන්නම් කියලා කිව්වා. හවස කොහෙද බං දැන් රෑ වෙලානේ දැන් කරයිද ඕක? මරු වසන්ත උනේ වසන්ත නේ උගේ නම. මට මතක විදියට වසංක තමයි. ඒකට ගලේ අයියා. නිදි කුඹෙක් වගේ ඔය. නේ දැන් කොහොමත් ආයේ ඔය ගිහින් තේරුමක් නෑ නේ බං දැන් රෑ වෙලා දැන් පයින් මැතින් ගෙදර යමු. ඔව් නේ බං. ඉතින් කරන්න දෙයක්වත් නෑ නේ දැන්. මේ කහට එකට කීයද? 60ක් කිව්වා බං එකක්. උඹ දෙනවා ඈ. දැන් කතා කරනවා බං ඒකත් යන්නේ මගෙන් නේ බලපන්. උඹේ සල්ලි දඩවල නෑ ඔය අර අර මගුලට දුන්නනේ. උඹේ දඩවල ඇවිල්ලා තමයි බං මේ ඔක්කොම. උන්ට මේ අවස් වෙනකොට දෙනවා කියලා බලන් ඉතින්. රෑත් වුණා. දැන් යමන් නේ අපි යමන්. හෙට උදේ එමු. ඔව් හෙට උදේ එමු. නෑ උඹ බීපන් උඹ දාන්න. බයක්. යමන් යමන්. මේකටත් සල්ලි දෙන්න මම දෙයක්කො. උඹ දීපන් උඹ දීපන්. යමන් යමන් යමන්. උඹ දීලා වරෙන් ඈ. අඩෝ. ඒ අද ස්පෙෂල් දවසක් කෝ. ආ එහෙනම් සුද්දු අද නම් වැඩේ කරගන්න පුළුවන්. ඒ ඔෆර් එකක් දාලා යමන් යමන්. ඔය මේ අදවත් හදලත් දන්නේ නෑ නේ අරුන් දෙන්න. නෑ ඔය ගිහලා තමයි ඉතින් බලන්න වෙන්නේ. මේ ඇයි? ඔව්. මොකද්ද මේක වෙලා තියෙන්නේ? ඕක ස්ටාර්ට් වෙන්නේ නෑ කියලා බං ගෙනන්. ස්ටාර්ට් වෙන්නේ නෑ. ඔව් බං මං බැලුවා මේ අනේ මං හිතා ගන්න බං කො කවුරු කාගේද ඔය බයික් එක? අර ඔගේ බං පොට්ට සිර. ඔව් මල්ලේ. බසුන් නෑ අපේ වැඩේ මොකෝ හරිද? ආ වැඩේ නම් තාම ඉවර නෑ. අද හවසට දෙන්න. අද ඔෆර් එකකුත් තියෙනවනේ. අද හදාගන්න පුළුවන් නේද? ඔෆර් එකක් තියෙනවා. ඒත් ඒක අද ගේන අයට විතරයි. ඔයාලට නෑ. මලම කරදරයක් අප්පා. එහෙනම් අද හදලා තියෙනවා ඈ. මට අද හවස වෙනකොට ඕනේ එච්චරයි. ඒ ගලේ ඇයි? ඔව්. දැන් අර බයික් එක හදන්න. හදනකන් අරුන් දෙන්න පුදුම වදයක් දුන්නා. ඔව් බං. හරිද? හැදුවට පස්සේ දැන් උන් දෙන්න නෑ. සහතික ඇත්තෝ මහා වදයක් නේ ඒ දවස්වල. ඔව්. හැදුවද හැදුවද කාકા පුදුම වදයක් නේ දුන්නේ. හැදුවට පස්සේ උන් නෑ. උන් නෑ. මේක කරන්න බෑ දැන්. නේ ඒක නෙමෙයි. කීයක් ගන්නවද බං දැන්? කීයක්ද කියන්නේ? ගානක් කියන්න පුළුවන් වැඩක් නෙමෙයි. 10කට වඩා ඉල්ලුම් බං. බයික් එක මස් කරා උන් දැක්කනේ. 15ක් විතර ගමු. මට සිරි ඔය ඔය බල්ලෙකුත් ඉන්නවා බං. ඔය ඔය හිනාස අයියා. මේ කවදාවත් හදලා ඉවරද දන්නේ ගමු සීට් එකේ තේ. නෑ බං අද හදලා ඉවර නැත්තම් හොඳ දෙයක් කියනවා ඈ. ආ ගලේ අයියේ අදවත් හදලා ඉවරද? ආ මල්ලි වැඩේ ඉවරයි. අයියේ මොකද්ද ලෙඩේ තිබ්බේ? මේකනේ. මේකේ දුනු කැල්ල නෑනේ. බයික් වලට දුනු වෙන්නේ නෑ. ඔයාලා බයික් පැද්දට බයිසිකල් ගැන දන්නේ නෑ. ඕකනේ වෙලා තියෙන්නේ. මල්ලි දැන් ඕගොල්ලෝ බයික් එකක් පදින. බයික් එක ගැන දන්නේ නෑ මොන. කෑල්ලක් ගැනවත් දන්නේ නෑ මල්ලි ඔයගොල්ලෝ. ඉතින් කොහොමද ඒත් ඇවිල්ලා අපිට බයින්? ඈ අපි තමයි දන්නේ. ඔන්න ඕකනේ මල්ලි මේ දවස්වල බස් තුනක් පෙරලෙන්නේ. බස් එක පැද්දට බස් එක ගැන දන්නේ නෑ. හරියට පදින විදියක්වත් දන්නේ නෑ. ඔන්න ඕකයි ප්‍රශ්නේ.